දවස් 14කට ඔයාලගේ බොඩි එකට සීනි අඩංගු ආහාර එහෙම නැත්නම් ෂුගර් ගන්න නැතුව හිටියොත් ඔයාලට ලැබෙන බෙනිෆිට්ස් මොනවාද? ඔයා ෆැට් ලොස් කරන කෙනෙක් වුණත්, එහෙම නැත්නම් ඔයා ජිම් එකට යන කෙනෙක් වුණත්, එහෙම නැත්නම් ඔයා ඔයාගේ හෙල්ත් එක ගැන හිතන කෙනෙක් වුණත් ඔයාලට මේක try කරලා බලන්න පුළුවන්. ඔයා දවස් 14 try කරොත් ඔයාලට ලැබෙන ප්‍රධාන බෙනිෆිට් එක තමයි ඔයාගේ ස්කින් එක ගොඩක් ක්ලියර් වෙනවා. ඒ කියන්නේ ඔයා දැකලා ඇති ගොඩාක් ෂුගර් ගන්න අයගේ මූණවල් ඉදිමිලා වගේ තියෙනවා. ඒ වගේම ගොඩක් කුරුලෑ තියෙනවා. එහෙම නැත්නම් එයාගේ බොඩි එකේ එක රෑෂස් තියෙනවා. මෙන්න මේ වගේ ගති අනිවාර්යයෙන්ම නැතිලා යනවා. ඔයාගේ කුරුලෑ ගතිය අඩු වෙලා, ඔයාගේ මේ රෑෂස් අඩු වෙලා, ඔයාගේ මුහුණ එහෙම නැත්නම් ඔයාගේ හැම ස්කින් එකම ක්ලියර් වෙන්න ගන්නවා. දෙවෙනි බෙනිෆිට් එක තමයි ඔයා දවස් 14ක් ෂුගර් කන්සියුම් කරන්නේ නැතුව හිටියොත් අනිවාර්යයෙන්ම ඔයාගේ වේට් එක කිලෝ 3ක 4ක වගේ ප්‍රමාණයක් අඩු වෙනවා. ඔයාට ෆැට් ලොස් කරන කෙනෙක්ට හොඳ බෙනිෆිට් එකක්. ඔයා try කරලා බලන්න. ඔයා ෂුගර් කන්සියුම් කරන්නේ නැතුව ඉඳලා, ඒ කියන්නේ ෂුගර් කට් කරලා බලන්න සති දෙකකට අනිවාර්යයෙන්ම ඔයාගේ වේට් එක කිලෝ 3ක 4ක ප්‍රමාණයක් අඩු වෙනවා. ඒතර තුන්වෙනි බෙනිෆිට් එක තමයි ඔයාගේ එනර්ජි ලෙවල්ස් ගොඩක් හයි වෙනවා. ඒ කියන්නේ ඔයාගේ බොඩි එකේ ශක්ති මට්ටම ඉහළ යනවා. මෙන්න මේක try කරලා බලන්න සති දෙකක වගේ ප්‍රමාණයක් ඔයාලට තියෙන්නේ. මේක try කරලා කමෙන්ට් එකක් දාන්න කොහොමද ඔයාලගේ රිසල්ට්ස් කියලා. මේක ඔයා try කරොත් අනිවාර්යයෙන් මේ කියන බෙනිෆිට්ස් තුන ඔයාලට අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්..